ආයුබෝවන් හැමෝටම ඔයාලා මේ සුපුරුදු විදියටම එකතු වෙලා ඉන්නේ Chiran Tech YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ගොඩක් අය කාලයක් තිස්සේ මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි delete වුණ photos එහෙම නැත්නම් videos ආයෙ ගන්න විදියක් නැද්ද කියලා. ඉතින් අන්න ඒකට solution එකක් විදියට තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ delete වුණ photos ආයෙ recover කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් videos ආයෙ recover කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක බලන්න කලින් මම ඔයාලට දෙයක් මතක් කරනවා. ඔයාගේ phone එක මේ ෆොටෝස් ගන්න කලින් එහෙම නැත්නම් පස්සේ ඔයා රීසෙට් කරලා තියෙනවා නම් කියන්නේ ෆොටෝස් ඩිලීට් වුණාට පස්සේ රීසෙට් කරලා තියෙනවා නම් ඔයාලට මේ ෆොටෝස් ගන්න එක හරියටම මට ගැරන්ටි කරන්න බෑ ඔයාලට ගන්න පුළුවන් වෙයිද බැරි වෙයිද කියලා. ඒක නිසා ඔයාලා try කරලා බලන්න ඔයා ෆෝන් එක රීසෙට් කරලා තිබුණොත් සමහර විට ෆොටෝස් ඩිලීට් කරාට පස්සේ ඔයාලට ගන්න හැකියාවක් නැති වෙයි. ඒක නිසා ඔයා try කරලා බලන්න. අද වීඩියෝ එකෙන් අපි කතා කරමු delete වුණ photos එහෙම නැත්නම් videos ආයෙ recover කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් Chiran Tech YouTube channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක පහළ තියෙන රතු පාට subscribe button එක subscribe කරලා එකතු වෙන අපිත් එක්ක ඊට හැපැත්තේ මතුවෙන bell notification එක all දාලා තියාගත්තොත් තමයි මේ වගේ videos ඔයාලට miss නොකර බලන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මේ වගේ tech videos මම ගොඩක් කරලා තියෙනවා මේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහින් Chiran Tech කියලා search කරොත් මේ වගේ ගොඩක් තාක්ෂණික වීඩියෝ වලට දැක බලා ගන්න පුළුවන්. ඉතින් මම Chiran Pasindu Jayasekara මාගේ Instagram follow කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම Play Store වලට යන්න ඕන. Play Store වල ගිහලා උඩින් search කරන්න ඕන disk digger කියලා. ඉතින් මෙන්න මේ application එකෙන් තමයි මම අද photos recover කරන්න යන්නේ. ඉතින් මේ application එක download කරගන්න ඕන. මුලින්ම download කරගෙන තියෙන නිසා මම application එක මෙතනින් open කරගන්නවා. ඉතින් මේ විදිහට open කරගත්තාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි application එක තුල දක්නට ලැබෙන්නේ. මෙතන තියෙනවා start basic photo scan කියලා. මෙන්න මෙතෙන්ට යන්න ඕන. මේක දුන්නාට පස්සේ අපිට permission ඉල්ලනවා මෙතනින්. අපි permission වලට allow කරන්න ඕන. ඉතින් allow කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට photos ටික recover වෙනවා දැක බලා ගන්න පුළුවන්. ඉතින් ටිකක් වෙලාවක් ගිහිල්ලා මෙන්න මෙතන උඩ තියෙනවා අපිට මෙන්න මේක ටච් කරන්න කියලා මැසේජ් එකක් එනවා. මෙන්න මෙතන ටච් කරන්න ඕන. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට අපේ ෆෝන් එකේ delete වුණ photos ටික දැක බලා ගන්න පුළුවන්. මෙතන photos ගොඩක් තියෙනවා. ඔයාගේ ෆෝන් එක රීසෙට් කරන්න කලින් ගහපු ඔයාගේ ඔක්කොම photos ටික මෙතන දැක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන යට පේනවා ඇති 5109 file found කියලා. ඉතින් ඒ කියන්නේ මේ ගොඩක් මගේ delete වෙච්ච photos ඔක්කොම මෙතනින් recover වෙනවා දැක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඉස්සෙල්ලා ඔයා මේ විදිහට photos ටික recover වෙනවා අපිට දැක බලා ගන්න පුළුවන්. මේ විදිහට කලින් recover වෙන්න දෙන්න ඕන. මෙතන දැන් මගේ දැනට තියෙනවා 14539ක්. මේක ඔක්කොම recover වෙනකන් තියෙන්න ඕන. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාට මෙතනින් අදාළ photos ටික ඔයා recover කරගන්න ඕන. recover කරගන්න මෙන්න මෙහෙම මෙතන මේ photo එක උඩ මෙන්න මේ විදිහට ticks පෙන්නනවා අපිට. මේ විදිහට ඔයාට අවශ්‍ය photos ටික උඩ ticks කරන්න ඕන. එහෙම නැත්නම් මේ මෙතන dots තුනට ගිහිල්ලා මෙතනින් select all දෙන්න පුළුවන්. ඔයාට ඔක්කොම photos ටික ඕන නම් select all දෙන්න පුළුවන්. නැත්නම් මෙතනින් ආයි select එක disselect කරලා unselect කරලා දාන්න පුළුවන්. ඔයාලට කැමති photos ටික මෙන්න මෙතනින් select කරගන්න ඕන. මේ විදිහට මම මේ ටික select කරලා මේ විදිහට photos පහක් select කරලා මෙතන තියෙනවා recover කියලා. අනේ recover කියන එක දෙන්න ඕන. ඒ recover කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට option තුනක් පෙන්නනවා recover කරන විදිය. ඔයාලට කලින් විදිහට ඕන drive එකට recover කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ storage එකට එහෙම නැත්නම් FTP server එකට ඔයාලට මේ විදිහට recover කරන්න පුළුවන්. ඉතින් මේක වැඩි නැතුව අපි කෙලින්ම storage එකටම මේ ටික recover කරන්න ඕන නිසා මෙන්න මෙතන දෙවෙනි එක මම දෙනවා save the file to custom location on your device කියලා. මෙන්න මෙතෙන්ට යන්න ඕන. මෙන්න දෙවෙනි එක ටච් කරන්න ඕන. ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ මෙතන තියෙනවා අපිට ෆයිල් එකක් සිලෙක්ට් කරන්න. මෙතනින් අපි new folder එකක් create කරලා මෙතනින් save කරන්න ඕන recover කියලා. ඉතින් මේ විදිහට recover කියලා ෆයිල් එකක් search කරාට පස්සේ අපි අලුත් ෆයිල් එකක් create කරනවා. මෙතන තියෙනවා allow access to recover කියලා. මෙන්න මේක දෙන්න ඕන. මෙතන දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට allow දෙන්න ඕන. allow දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට අපිට මැසේජ් එකක් එනවා photos ටික recover complete කියලා. ඉතින් මෙතන තියෙනවා pro version එකට update කරන්න අපි මෙන්න මෙතනින් no thanks දෙන්න ඕන. no thanks දුන්නාට පස්සේ ඔයාට අවශ්‍ය photos ටික මෙන්න මේ විදිහට ඔයාගේ phone එකේ storage එකට recover වෙලා තියෙනවා අපිට දැක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාගේ phone එකේ delete වෙච්ච photos එහෙම නැත්නම් videos recover කරන්නේ. ඉතින් මේ පිළිබඳ මොකක් හරි ගැටලුවක් හරි අදහසක් හරි තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. මතක ඇතුව වීඩියෝ එක share කරන්න වෙනත් අයෙකුට දැනගන්න. එහෙම නැත්නම් වීඩියෝ එක like එකක් දාන්න මතක ඇතුව අනිවාර්යෙන් ඔයාගේ අදහස comment එකක් දාන්න. මම Chiran Pasindu Jayasekara. ඔයා තාමත් Chiran Tech YouTube channel එක subscribe කරලා නැත්නම් වීඩියෝ එක පහළ තියෙන රතු පාට subscribe button එක subscribe කරලා එකතු වෙන අපිත් එක්ක එහෙම තමයි ඔයාලට මේ වගේ videos miss නොකර බලන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් ගිහින් එනං අදට සුබ දවසක් ඔයාලට අපි තවත් Chiran Tech අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.